Hey techies, welcome Lenovo Tech. ඉතින් මේ අරන් ඇවිල්ලා තියෙන්නේ Lenovo Yoga Pro 7 කියන අර sleek design එකක් තියෙන ලැප්ටොප් එක. මේ ලැප් එකේ performance කියන්නේ අනිවාර්යෙන් බලන්න ඕන දෙයක්. මොකද මේකේ Intel Core Ultra 9 processor එකක්, 32 GB DDR5 RAM එකත් එක්ක 1 TB NVMe SSD එකක් හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි, අමතක කරන්න එපා මේකේ ඔයගොල්ලන්ට Nvidia RTX 4060 8 GB graphic card එකක් හම්බ වෙනවා. ඉතින් මේ ස්පෙක්ස් හින්දා ඔයා ප්‍රොෆෙෂනල් කෙනෙක් නැත්නම් ක්‍රියේටර් කෙනෙක් නම් ඔයාට video editing, graphic designing, 3D modelling වගේ පර්ෆෝමන්ස් ඕනේ වැඩ ඔක්කොම මේ ලැප් එකෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ පට්ට ස්පෙක්ස් වගේම තමයි 14.5 inch මේකේ ඇවිල්ලා තියෙන 3K IPS level touch screen එක. මේකේ ඔයගොල්ලන්ට 120 Hz refresh rate එකක් හින්දා වීඩියෝ බලන වුණත් ගේම් ගහන වුණත් ආතල් එකේ කරන්න පුළුවන්. ඉතින් බැක්ලිට් කීබෝඩ් එකක් 1.6 kg වගේ අඩු weight එකක් එක්ක 73 watt hours battery life එකක් මේ ලැප් එකේ තියෙනවා. පෝට්ස් දිහා බැලුවොත් HDMI port එකක්, USB-C port දෙකක්, USB port එකත් එක්ක headphone jack එකක් මේකේ හම්බෙලා තියෙනවා. ඉතින් අමතක කරන්න එපා මේ ලැප් එක ගන්න ඔයාට Windows 11 pre-installed වගේම 2 years warranty එකත් එක්ක free Lenovo sleeve එකක් හම්බ වෙනවා. ඉතින් මේ Lenovo lap එක වගේම ඔයාට තවත් ලැප්ටොප් බලන්න ඕන නම් අනිවාර්යයෙන් විසිට් කරන්න අපේ Nanotek website එක. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයෙ සෙට් වෙමු.